බබාට නමක් දැම්මද සර් කියලා අහලා තියෙනවා. සිලබස් එකේ නම් නෑ ඒවා. ඒක මාර අවුලක් වුණානේ. අවුලක් වුණා කියන්නේ නිකන් මම නමක් දැම්මා. හරි. නමක් දාලා කියන මන්ට ඉතින් හිටලා රොවෙන් කියන එක දාලා ඊට පස්සේ මේ මාණික්‍ය කියලා දාන්න හිටියා. හරි. පස්සේ ඕක මේ මොකක් හරි පන්තියක ඊයේද කොහෙද පන්තියේ කිව්වට පස්සේ තමයි දන්නේ මාණික්‍ය කියන නමේ පොඩි අවුලක් තියෙනවා කියලා. අර මොකක් හරි මේ ඔයාලා කියවන නවල් එකක් තියෙනවද නේ? ඒක නවල් එකේ ඉන්නවලු මාණික්‍ය කියලා ඩයලොග් එක ටිකක් අර මේ නේද? හරි. ඊට පස්සේ වා මේක අතෑරියා. නෑ ඇත්තටම මම හිතන්නේ නෑ මම එහෙම දෙයක්. හරිද? යෝජනාවකුත් තියෙනවා. මේ මම පොඩි එකාට දානවා. මොකද නම ගැලපෙනම නම මම දානවා මොකද? භෞතික විද්‍යාව කියලා. පොඩි එකාට භෞතික විද්‍යාව කියලා දාපුවම මට තියෙන විශේෂ වාසිය මොකද්ද? මට පුළුවන් ඒතකොට භෞතික විද්‍යාවේ පියා වෙන්න. හරිද? තේරුණාද?.